Hi guys. ඉතින් ඔන්න අද ගෙනල්ලා තියෙන්නේ අපෙන් ගොඩක් අය හැම වෙලේම අහන දෙයක් තමයි බජට් එකට ගන්න පුළුවන් ෆුල් සෙට් බිල්ඩ් නැද්ද කියලා. ඉතින් ඔන්න ඒ අයට තමයි අද මේ වීඩියෝ එක ගෙනල්ලා තියෙන්නේ guys විශේෂයෙන්ම. ඉතින් ඔන්න මම කියන්න මුලින්ම මේ කියන්නේ ටෝටල් ප්‍රයිස් එක ඉස්සෙල්ලාම කිව්වොත් ඔයාලට රුපියල් 51000කට ගන්න පුළුවන් මේ ෆුල් සෙට් බිල්ඩ් එකම. ඉතින් මම කියන්නම් මේකේ මොනවද ඇඩ් වෙන්නේ කියලා. ඉතින් මේකට අපි H81 මදර්බෝඩ් එක ඇඩ් කරගන්නවා. ඒකට i5 4th gen processor එකයි. RAM එක විදියට යන්නේ 8GB එකක්. ඒකට අපි 4GB RAM දෙකක් තමයි ඇඩ් කරගන්නේ. ඒ වගේම මේකේ හાર્ඩ් එක විදියට 500GB hard එකකුත් ඇඩ් වෙනවා. ඒ කියන්නේ VGA එකකුත් මේකට තියෙනවා. මේකටත් අපි 561GB VGA එකක් තමයි ඇඩ් කරගෙන තියෙන්නේ මේ විදිහට. ඒ වගේම මේ ෆුල් සෙට් බිල්ඩ් එකට අපි කීබෝඩ් ඇන්ඩ් මවුස් වලටත් Turbo Gear brand එකේ TC09 combo pack එකත් ඇඩ් කරගෙන, කේසින් එකට ඔයාලා ගොඩක් ආස කරන කේසින් එකක් තියෙන්නේ guys, Golden Field XH101 gaming casing එක. ඉතින් RGB fan එකකුත් එක්ක තමයි මේක එන්නේ. ඒ වගේම guys මේකේ, මොනිටර් එක විදිහට 19 inch LED monitor එකක් යන්නේ. ඔයාට ඔයාගේ, ගේම්ස් ගහන වැඩද, එතකොට එඩිටිං වැඩද, ඔයාගේ ෂේප් එකේ ඔය දවසේ එදිනෙදා කරන වැඩ ටික ෂේප් එකේ කරගන්න පුළුවන් සුපිරි ෆුල් සෙට් බිල්ඩ් එකක් guys. Budget එකට හොයන ඔයාටමයි මේක. ඉතින් ඒ වගේම තමයි guys, ඔයාට ඕන විදිහට මේක කස්ටමයිස් කරලා ගන්න පුළුවන්. අපේ, ෆෝන් නම්බර්ස් දාලා තියෙනවා, ඩිස්ක්‍රිප්ෂන් එකෙත් තියෙනවා, බයෝ එකෙත් තියෙනවා. ඒ නම්බර්ස් වලට කතා කරලා හරි, එහෙම නැත්නම් WhatsApp message එකක් දාලා හරි ඔයාට මේ ෆුල් සෙට් බිල්ඩ් එක ඔයාට ඕන විදිහට කස්ටමයිස් කරලා ගන්න ඕන පුළුවන්. ඉතින් guys ඔන්න ඔය විදිහට රුපියල් 51000කට මේ ෆුල් සෙට් බිල්ඩ් එක SS Tech Computers අපි දෙනවා. ඉතින් ඔන්න දැන් ගන්න කට්ටියට ගන්නයි තියෙන්නේ. මොකද පහුගිය ටිකේම අපිට කෝල්ස් මැසේජ් එන්නේ ගොඩක් ෆුල් සෙට් බිල්ඩ් අඩුවට අහලා. ඉතින් ඔන්න 51000කට ෆුල් සෙට් බිල්ඩ් එකම මේ ෆුල් සෙට් බිල්ඩ් එකම අපි දෙනවා ඔයාට. එහෙනම් ඉතින් ඔන්න ගන්න කට්ටිය දැන් රෙඩි වෙන්නයි තියෙන්නේ. ඉතින් හොඳම බඩු ටිකක් තියෙන්නේ i5 4th gen processor එකත් එක්ක 81 motherboard එක 500GB hard එකකුත් ඇඩ් වෙලා තමයි මේ ෆුල් සෙට් බිල්ඩ් එක ඔයාට දෙන්නේ. එහෙනම් ඉතින් කට්ටියටම ඔන්න දැන් ගන්නයි තියෙන්නේ. බඩු ටික ලැහැත් වෙලා තියෙන්නේ guys. එහෙනම් ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.